වතුර පොම්පයක් ක්‍රියාත්මක කරන විට එමගින් ශබ්දයන් නිකුත් වේ. ඒ පිළිබඳව සිසුන් පිරිසක් දක්වන අදහස් කිහිපයක් පහත දැක්වේ. පළවෙනි එක පොම්පයෙන් අපතේ යන ශක්තියෙන් කොටසක් ශබ්දයේ ලෙස පිටවේ. B පොම්පයෙන් නිපදවන ශබ්දය අඩු කළහොත් එයින් කිසියම් යාන්ත්‍රවාසියක් ලැබේ. පොම්පයෙන් නිකුත් වන ශබ්දය වැඩි නම් පොම්පයේ කාර්යක්ෂමතාව වැඩි. පළවෙනි ප්‍රකාශය දිහා බැලුවොත් පොම්පයෙන් අපතේ යන ශක්තියෙන් කොටසක් ශබ්දයේ ලෙස පිටවේ. ඔව් ඒක වෙනවනේ. පොම්පයට අපේ යම්කිසි බලයක් ලබා දුන්නම නැත්නම් අපිට අපි යාට යම්කිසි ශක්තියක් ලබා දුන්නොත් ඉන්ධන වලින් හරි විදුලියෙන් හරි මෙතනදී ජල පොම්පයන්නේ. එහෙනම් මේකට ලබා දෙන විද්‍යුත් ශක්තියෙන් එයා චාලක ශක්තියක් ඇති කරලා ඒ චාලක ශක්තියෙන් ජලය ඇද ගන්නවා කියලා හිතමු. එතකොට අපිට මෙතනදී අනවශ්‍ය දෙයක් තමයි ඒ පොම්පයෙන් හටගන්නා ශබ්දය. එතකොට මේ ශබ්දය නිසා එයාගේ ශක්තියෙන් යම් කොටසක් හානි වෙනවා. අපි ශක්ති සංස්ථිතිය දැම්මොත් පද්ධතියකට ලබා දෙන ශක්තිය වෙන ශක්තියක් බවට පරිවර්තනය වෙන්න ඕනේ. එහෙම නැත්නම් ශක්තිය මැවීමක් හෝ විනාශ කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා පළවෙනි එකේ කියන එක හරි. පොම්පයෙන් අපත යන ශක්තියෙන් කොටසක් ශබ්දයේ ලෙස පිටවේ. දෙවෙනි එකේ කියලා තියෙනවා මේ නිපදවන ශබ්දය අඩු කරොත් එයින් යම්කිසි යාන්ත්‍රවාසියක් ලබා ගන්න පුළුවන් කියලා. ඒකත් හරි. අපිට පුළුවන් නම් මේ පොම්පය සර්විස් කරන්න. නැත්නම් ඒ පොම්පයේ ශබ්දයක් ඇති වෙන්න හේතු වන කොටස් වල ඒ ශබ්දය ඇති කිරීමට හේතු අයින් කරන්න. ඝර්ෂණය නිසා ශබ්දය ඇති වෙනවා. යන්ත්‍ර කොටස් එකිනෙක වදිනකොට ශබ්දය ඇති වෙනවා. මේ ශබ්දය අඩු කරනවා නම් ඒ අයින් වෙලා යන ශබ්ද ශක්තිය නැත්නම් දෙවෙනි ශක්තිය ඒකෙන් අවශ්‍ය ශක්තිය බවට පරිවර්තනය වෙයි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. එතකොට දෙවෙනි ප්‍රකාශයත් හරි. තුන්වෙනි එක කියනවා පොම්පෙන් නිකුත් වන ශබ්දය වැඩි නම් පොම්පයේ කාර්යක්ෂමතාව වැඩි කියලා. අපි පොම්පෙන් බලාපොරොත්තු වෙන්නේ ශබ්දයේ ඉපදීමක් නෙවෙයි ජලය ඉහළට ඇද ගැනීමක්. ඒ නිසා ශබ්දය වැඩි කරා කියලා එකෙන් අපිට කිසිම ප්‍රයෝජනයක් ගන්න බෑ. ඒ නිසා යාගේ කාර්යක්ෂමතාව අඩු වෙන එක විතරයි වෙන්නේ පොම්පයේ ශබ්දය වැඩි වෙනකොට. ඒ නිසා C ප්‍රකාශය වැරදි. ගැළපෙන ප්‍රකාශ වන්නේ A සහ B. ඒ නිසා ගැළපෙන උත්තරය අංක 1.